සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා සියලුම දෙනාට. චතු රෙසිපීස් YouTube channel එකට ඔයාව ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට අරගෙන ආවේ හරිම රසට හදාගන්න පුළුවන් isso themparaduwa. ඉතින් අපි බලමු මේක කොහොමද හදාගන්නේ කියලා කටගැස්මටත් කියාපු කෑමක්. ඉතින් ඉස්සෙල්ලාම මම අරගෙන තියෙනවා මුරුංගා කොළ ටිකක්. හොඳට තෝරලා හොදලා වතුර බේරෙන්න තියලා කොළ සූරලා තමයි අරගෙන තියෙන්නේ. ඊළඟට ලොකු ලුණු ගෙඩියක් කපලා අරන් තියෙනවා. සුදු ලුණු රම්පා කරපිංචා අරන් තියෙනවා. හොදගත්තු isso 250ක් සිද්ධ කරලා හොදලා අරගෙන තියෙනවා. තාච්චියක් ලිපේ තියා ගන්නවා. ඒකට පොල් තෙල් ටිකක් එකතු කර ගන්න ඕනේ. පොල් තෙල් ටික රත් වෙගෙන එනකොට සුදු ලුණු කරපිංචා එකතු කර ගන්න ඕනේ. ඊළඟට ලොකු ලුණු රම්පා එකතු කරගෙන කලවම් කර ගන්න ඕනේ. දැන් මේකට කහ කුඩු ස්වල්පයක්, කෑලිම් දිස් කුඩු ස්වල්පයක් එකතු කරගෙන හොඳට කලවම් කරගන්න. දැන් මේකට මුරුංගා කොළ ටික අපි එකතු කරගන්න ඕනේ. මුරුංගා කොළ ටිකත් එකතු කරලා හොඳට කලවම් කරගන්න. ඊළඟට අපි හොදගත්තු isso ටික එකතු කරගන්න ඕනේ. isso ටික එකතු කරලා ඒකට ලුණු ටිකක් එකතු කරගන්න, ගම්බිරිස් කුඩු ටිකක් එකතු කරගන්න, එකතු කරලා හොඳට කලවම් කරගන්න. ඊළඟට වතුර ස්වල්පයක් එකතු කරලා නැවතත් කලවම් කරලා වහලා තියන්න ඉදෙන්න. දැන් අපි එකතු කරගත්තු වතුර ටිකත් හිඳිලා තියෙන්නේ. isso ටිකත් හොඳට තැම්බිලා තියෙනවා. දැන් මේ මාළුව උයාගෙන ඉවරයි. ඉතින් මේ තියෙන්නේ අපේ isso themparaduwa. ඉතින් බලන්න හරිම ලස්සනයි, ඒ වගේම හරිම රසයි. ඉතින් ඔයා මේ වීඩියෝ එකට කැමති නම් චතු රෙසිපීස් YouTube channel එක subscribe කරන්න, like කරන්න, යාළුවොත් එක්ක share කරගන්න. ඒ වගේම තමයි ඔයාගේ වටිනා අදහස කමෙන්ට් එකකින් සඳහන් කරන්න අමතක කරන්නත් එපා. ඉතින් මේ වගේ අලුත් වීඩියෝ එකක් අරගෙන නැවතත් ඔයාලගේ හමුවට එන්නම්. වීඩියෝ එක බලපු සියලුම දෙනාට බොහොම ස්තුතියි. තෙරුවන් සරණයි. පරිස්සමින් ඉන්න.